DotLK YouTube channel එක අදත් ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඔයාටම QR code එකක් ඔයාගේ ෆෝන් එකෙන්ම කිසිම app එකක්වත් පාවිච්චි කරන්නේ නැතුව හදාගන්න කියලා. ඉතින් QR code එකක් කියන්නේ මොකක්ද කියලා කිව්වොත් ඔයාලා දැනටම දන්නවා ඇති මේ QR code එකකින් වෙන්නේ මොකක්ද කියලා. ඉතින් ඔයා මොකක් හරි බිස්නස් වැඩක් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube channel එකක් කරනවා වෙන්න පුළුවන්. වෙබ්සයිට් එකක් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ටියුෂන් සර් කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ වගේ වෙලාවට ඔයාටම කියලා QR code එකක් හදාගන්න පුළුවන්. මේ QR code එක ස්කෑන් කරපු ගමන් ඔයාට අදාළ YouTube channel එකේ ඔයා ටියුෂන් සර් කෙනෙක් නම් ඔයාගේ නම, ෆෝන් නම්බර් එක, ඊමේල් ඇඩ්‍රස් එක මේ වගේ හැම දෙයක්ම ලැබෙන විදිහට QR code එකක් ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ QR code එක ඔයාගේ ෆෝන් එකෙන්ම ලේසියෙන්ම ඩිසයින් කරගන්න කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ එකට දැම්ම ලයික් කරන්න. එහෙම ලයික් එකක් දැම්මොත් YouTube එකෙන් මගේ වීඩියෝ එක තවත් කට්ටියකට පෙන්වන්න ඒක උදව්වක් වේවි. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. අපි යන් වීඩියෝ එකට. ඉතින් මෙන්න මේක තමයි අපි පාවිච්චි කරන සයිට් එක. මේ සයිට් එකේ නම qrcodegenerator.com. ඉතින් මේ සයිට් එකේ link එක මම වීඩියෝ description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා මේ සයිට් එකට එන්න. ඉතින් මේ සයිට් එකට ආවම පස්සේ අපිට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. මෙතන මුඩම කෙරෝල්ම තියෙනවා URL, vCard, text, email, message ඔය විදිහට set එකක් බලා ගන්න පුළුවන්. මම අද මේක පාවිච්චි කරන්නේ මෙන්න මේ URL කියන එක. ඉතින් මම මේ URL කියන එක උඩ එකපාරට ටච් කරනවා. ඊට පස්සේ අපිට අපේ වෙබ්සයිට් එකේ URL එක මෙතනින් ටයිප් කරන්න කියනවා. ඉතින් මට වෙබ්සයිට් එක නැති හින්දා මම මගේ YouTube channel එකේ URL එක ටයිප් කරනවා. ඉතින් ඔයාලටත් මෙන්න මේ වගේ URL එකක් වගේ channel එකට හදාගන්න ඕනේ නම් ඒ ගැන පල්ලෙහා comment section එකේ දාන්න. මම ඒ ගැන වීඩියෝ එකක් දාන්නම්. හරි, ඊට පස්සේ මම මෙතන generate QR code කියන එක එකපාරට ටච් කරනවා. ඊට පස්සේ අපි ටිකක් කරලා යනකොට අපේ QR code එක generate වෙනවා බලා ගන්න පුළුවන්. හරි, අපේ QR code එක generate වුණා. දැන් අපි බලමු මේකේ තවත් customize කරන්න කොහොමද කියලා. ඉතින් අපිට මෙතන මුලින්ම frame එකක් දාන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. මෙතන මම පළවෙනි එක ටික් කරනවා. හරි, එතකොට අපේ frame එකක් ඇඩ් වුණා. ඔයාලට පුළුවන් මෙතන තියෙන අනිත් frame ටිකක් ඇඩ් කරලා බලන්න. මෙන්න මේ අන්තිමටම මේ නිල් පාට කොටුවක තියෙන ෆ්‍රේම්ස් ටික අපි ඇඩ් කරන්න බෑ. ඒක ඇඩ් කරන්න මේ සයිට් එකේ ප්‍රීමියම් වර්ෂන් එක සල්ලි දීලා ගන්න ඕනේ. ඉතින් ෆ්‍රේම් ගියාට පස්සේ අපිට තියෙනවා shape and colors කියලා. ඉතින් මම මේ arrow එක ක්ලික් කරපුවම අපිට මෙන්න මේක තැනකට තමයි එන්නේ. මෙතන අපිට මේක shapes ටික වෙනස් කරන්න පුළුවන්. මෙතන round තියෙන විදිහට දාන්න පුළුවන් මේ QR code එකේ. මෙන්න මේ විදිහේ කොටු තියෙන විදිහට දාන්න පුළුවන්. ඉතින් මම මේක මෙන්න මේකටම දානවා. හරි, ඒකට දාපුවම පස්සේ අපිට මෙතන logo කියන section එක බලා ගන්න පුළුවන්. මෙතනට අපිට ගිහිල්ලා මුලින්ම තියෙනවා මෙතන scan me කියලා logo එක. ඉතින් මේක ඔයාලට කැමති නම් මෙතෙන්ට දාන්න පුළුවන්. ඔයාලට පේනවාදී මේ මැදට එතකොට scan me කියලා වැටෙනවා. ඉතින් ඔයාලට කැමති නම් මෙතන upload your own කියන එකට ගිහිල්ලා ඔයාගේම logo එකක් තියෙනවා නම් ඒකත් මෙතෙන්ට add කරන්න පුළුවන්. ඉතින් එන්නේ විදිහට තමයි මේකේ මෙන්න මේ customization ටික තියෙන්නේ. ඉතින් මම මෙතන colors වෙනස් කරන්න පුළුවන්. මට කියන්න බැරුණා. මේ shapes and colors වල මෙන්න මෙතන තියෙන color wheel එක පාවිච්චි කරලා අපිට කැමති color එකක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ colors දෙන්න තියෙන්නේ. ඉතින් ටිකක් කළා යනවා අපේ colors ටික process වෙලා එන්න. ඉතින් මම මෙතන කළුම දානවා. මම මෙතන කළුම දාලා ඉවර වෙලා මම මේක download කරගන්නවා. මේක download කරන්නට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි JPG format එකෙන් download කරන්න පුළුවන්. අනිත් තමයි vector format එකෙන් download කරන්න පුළුවන්. ඉතින් ඔයා Illustrator වගේ පාවිච්චි කරනවා නම් ඔයාට මේක එහෙම vector format එකෙන් download කරගන්න පුළුවන් EPS file එකක් විදිහට. ඉතින් ඔයා මේක normal usage එකට download කරනවා නම් මෙතන JPG කියන format එකෙන් download කරන්න පුළුවන්. මම මෙතන download කියන click කරනවා. ඊට පස්සේ අපිට මෙතන උඩ කෙරවලට නම් generating your QR code කියලා. ඉතින් අපි ටිකක් කියලා බලමු මේක ජෙනරේට් වෙලා ඉවර වුණාම මොන වගේද කියලා. හරි, ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට වැටෙනවා ඩවුන්ලෝඩ් කරන්නද කියලා. මම ඊට කලින් මේවා මෙන්න මේ නමින්ම PNG එක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම මෙතන ආපහු ඒක රීප්ලේස් කරන්නද කියලා අහනවා. ඉතින් මම මෙතන ඩවුන්ලෝඩ් කියන එක දෙනවා. ඊට පස්සේ අපේ QR code එක ඩවුන්ලෝඩ් වෙනවා. හරි, ඩවුන්ලෝඩ්ලා ඉවරයි. මම මෙතන ඕපන් කරනවා.
ඉතින් අපිට මෙන්න මේ විදිහට අපේ QR කෝඩ් එක ඇවිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේක ස්කෑන් කරලා බලමු මේක වැඩ කරනවද කියලා. ඉතින් මම මෙන්නකට ගිහිල්ලා මෙන්න මෙතන Google එකේ අපිට පුළුවන් Google Lens හරහා මෙන්න මේක ලේසියෙන්ම ස්කෑන් කරගන්න. ඉතින් මම මෙතන ෆොටෝ අයිකන් එකක් තියෙනවා මේක ක්ලික් කරලා අපේ ෆොටෝ එක දෙනවා QR කෝඩ් එක. ඉතින් QR කෝඩ් එක දුන්නාට පස්සේ අපිට මෙන්න මේ විදියට අපේ URL එක හම්බ වෙනවා. මම මෙතන වෙබ්සයිට් කියන එක එකපාරට ටච් කරනවා. ඊට පස්සේ අපේ YouTube channel එකට මේක ලින්ක් වෙනවා. ඉතින් එන්න මේ විදියට ඔයාලට පුළුවන් ඔයාගේ vCard එක කියන්නේ මෙන්න මේකක් ඉන්නව වෙනවා. මෙන්න මේ vCard එකක් කියන්නේ මෙන්න මේකක්. අපිට මෙතන vCard කියන එකට ගියාම අපිට මෙන්න මේ විදියට ඔයාගේ first name එක last name එක contact number එතකොට email address එක company එක ඔයාගේ job එක ඔයාගේ address එක ඔයාගේ city එක ඔයාගේ zip code එක මේ හැම දෙයක්ම ඔයාලට website එක ඇතුළේ ඔයා මේ හැම දෙයක්ම දාලා ඒ විදිහේ QR code එකක් හදා ගන්න පුළුවන්. ඒ QR code එක scan කරාම අපිට මෙන්න මේ details ටික ඒ විදිහටම ගන්නත් පුළුවන්. ඉතින් එන්න මේ විදිහට මේ site එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම QR code එක හදා ගන්න. මම තවත් ගොඩක් QR කෝඩ් හදන සයිට් try කළා. ඒ සයිට් වල අපිට ලස්සනට QR කෝඩ් හදා ගන්න පුළුවන්. පාඩ වෙනස් කරලා gradient දාලා නම් කරලා සුපිරියටම හදා ගන්න පුළුවන්. හැබැයි ඒකට සල්ලි ගෙවන්න ඕනි. එහෙම නැත්නම් ඔයාගේ email address එක දෙන්න ඕනි. එහෙම email address එක දුන්නාට පස්සේ තමයි email address එකට මෙයාලා QR කෝඩ් එක එවන්නේ. ඉතින් එන්නේ විදිය කරදර වැඩ ටිකක් තියෙන්නේ මේ සයිට් වල. ඉතින් මේක තමයි මට හම්බෙච්ච ලේසියම හොඳම සයිට් එක මේ විදියට QR කෝඩ් එක ජෙනරේට් කරගන්න. ඉතින් මේ වීඩියෝ ගැන මොකද හිතන්නේ අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉස්සරහට මේ වීඩියෝස් වල ගාඩම ගෙනගන්න අපිව subscribe කරන්න. ඒ වගේම නොදන්නාලුවට දැනගන්න මේ වීඩියෝ share කරන්න. අලුත් වීඩියෝ එකකින් මට හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.